නියත ධන යෝග ගෙන එන හඳහන ලොතරැයිය. වාසනාවන්ත හඳහන ලොතරැයි ප්‍රතිඵලය සඳහා අද 2025 මාර්තු මාසේ 9 වෙනි ඉරිදා දිනේ හඳහන වාරය 1079. හඳහනෙන් ඔබට දිනා ගැනීමට ගෙනවිත් තියෙන නියත ධන යෝගය ලක්ෂ 30කට වැඩි. මේ ලක්ෂ 30කට වැඩි ජයමල්ල දිනා ගැනීමට නම් ඔබ කළ යුත්තේ හඳහනේ යන්ත්‍රය තෝරා දෙන ලග්නය සහ අනිකුත් අංක 4 ගලපා ගැනීමයි. හඳහනේ ඩබල් චාන්ස් තියෙනවා. ඒ තුලින් දෛව අංකයටත් තෑගි ලබා ගන්න පුළුවන්. ඒ වගේම ධන යෝග අංකය ගලපලා රුපියල් 50,000 මුදලක් ජයග්‍රහණය කිරීමේ හැකියාව තියෙනවා. අද ඉරිදා දිනේ ජයග්‍රාහකයෝ විශාල ප්‍රමාණයක් හඳහන ලොතරැයිය තුලින් අප වෙත දායාද කළා. කෙසේ වෙතත් අද දිනේ හඳහන තෝරා දුන් ලග්නය සහ අංක 4 අනුව සුපිරි ජයමල්ල දිනා ගැනීමට නොහැකි වුණත් අනිත් තෑගි නොයෙක් ආකාරයෙන් දිනාගත්තා. එසේනම් සමුගන්නවා හෙට දිනේ හමු වෙන බලාපොරොත්තුවෙන් හෙට 10 වෙනි සඳුදා දවසේ හඳහන සුපිරි ජයමල්ල ඔබේ විය හැකි. ඔබේ ලයික් එකයි සබ්ස්ක්‍රයිබ් එකයි අපිට ගොඩක් වටින බවත් මතක් කරනවා..